සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඔන්න අපි තමයි නෙත්මිනි කළුදොදොල් YouTube channel එකෙන් සහ නෙත්මිනි කළුදොදොල් Facebook channel එකෙන් අපි ඔයාලට ලස්සනම වීඩියෝස් අරන් ආවා. අපේ කැවිලි, රස කැවිලි ලංකාවේ ඕනම තැනකට කුරියර් හරහා ගෙන්න ගන්න පුළුවන් කියලා. ඉතින් ඔන්න එක වීඩියෝ එකයි දැන් මේ ෂොප් එක හොයාගෙන ලොකු ප්‍රමාණයක් ආවා. ඒ වගේම ඔන්න අපිට ඉස්සෙල්ලාම ආවා ලස්සනම ලස්සන ඕඩර් එකක්. ඉතින් ඔන්න ඔන්ලයින් විදියට අපි යවන්නයි යන්නේ ඔයාලගේ ගෙදරටම දවසක් ඇතුළත. මෙන්න මේ වගේ රස කැවිලි ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. පේනවද කොයි වගේද කියලා, කොයි තරම් ලස්සනට හැදිලා තියෙන කියලා බලමු අපි මේ ඕඩර් එකට දාලා තියෙන්නේ මොනවද කියලා. ඔන්න ඉතින් තියෙන හැම වර්ගයකින්ම පහ පහ දෙන්නකෝ කියලා තමයි කියාවේ. ඉතින් ඔන්න වැලි තලප තියෙනවා, අලුවා තියෙනවා. ඔන්න ඔයාට බලා ගන්න පුළුවන් කොයි සයිස්ද කියලා. දැන් සාමාන්‍යයෙන් මගේ අල්ල ගත්තාම ඒ සයිස් එකෙන් බලා ගන්න හිතා ගන්න මෙන්න මේ වගේ තමයි තියෙන්නේ කියලා. ඔන්න ඉතින් හැම වර්ගයක්ම දීලා තියෙනවා. පේනවද? ඔන්න ඉතින් ආස්මි වල සයිස් එක කොහොමද කියලා කීප දෙනෙක්ම ඇහුවා කතා කරලා. පේනවද? ඔන්න ඉතින් මගේ අතට වැඩිය ලොකුවට හැදිච්ච හොඳ ආස්මි එකක් තියෙන්නේ. ඒ වගේම ඔන්න තව ඉල්ලපු වර්ග ගොඩක් මෙතන තියෙනවා. මුන් ගුලි එක ඉල්ලව්වා. ඒ කියන්නේ නාරං කැවුම් කීප දෙනෙක් ඇහුවා ඒ වර්ග දෙක එකයිද කියලා. ඔව්, එක වර්ගයක් තමයි ඒ තියෙන්නේ. මෙන්න මේ වගේ ඔන්න ඒකෙනුත් ඉල්ලලා තියෙනවා. ඔන්න ඔයා ඉල්ලපු විදියටම අපි ලස්සනට පැක් කරලා ඉවරලා ලස්සනට එවන්න යන්නේ. හැඳි කැවුම් එක තියෙනවා. ඒ වගේම ඔයාලට ගන්න පුළුවන් මුං කැවුම් අපෙන් මේ විදියට තමයි තියෙන්නේ. මේ හැම එකක්ම අයිටම්ස් රුපියල් 50ක් තමයි වෙන්නේ. ආස්මි එක රුපියල් 100ක් වෙනවා. ඒ වගේම මුං කැවුම්, උඳුවැල්, තව වැලි තලප, අලුවා ඒ වගේ ඒවා ඔයාලට රුපියල් 50කට තමයි අපි දෙන්නේ. ඒ වගේම කොකිස් තියෙනවා. ඔන්න කොකිස් පැකට් එකක් ඉල්ලුවා මේ වගේ ලස්සනට හදපු ඒවා. කිරි රස හොඳටම තියෙන කොකිස් වලින් ඒ පැකට් එකක් රුපියල් 200ක් වෙන්නේ. ඔයාට ඒකේ පීසස් 10ක් තියෙනවා. ඉතින් ඔයාට ගන්න පුළුවන්. ඒ වගේම මම කියාවා අපේ ප්‍රසිද්ධම කළු දොදොල් එක එනසල් එක්ක මික්ස් වෙච්ච කජු සහ ඒ වගේම ඒක ටිකක් අර අපි කිව්වේ තික් එකට තියෙන දොදොල් එක කියලා. ඒකෙන් ඔන්න කිලෝ එකකුත් ඉල්ලගත්තා. ඒකේ කිලෝ එකක් වෙන්නේ 1600යි. ඔන්න ඉතින් ලස්සන ඕඩර් එකක් යවන්න යන්නේ. මං කියන්නම් මේක යන්න යන්නේ කොහෙටද කියලා. මේක කොළඹට යන ලස්සන ඕඩර් එකක්. ඉතින් ස්තුතියි ඔයාලා හැමෝටම විශ්වාසයෙන් අපි එක වීඩියෝ එකක් දාපුවහම මේ වගේ ඔන්ලයින් විදියට අපිට කෑම ගෙන්න ගන්න ඇනවුම් ලැබෙනවා කියන්නේ. ඉතින් මාර විශ්වාසයක් තියෙන අපි ගැන. ඒ විශ්වාසය අනිවාර්යෙන්ම අපි රකිනවා. ඔය විදියට තමයි හරි ලස්සනට පාර්සල් ටික පැක් කරලා අපි එවන්න. මේක පැක් කරන විදියත් අපි ඔයාලට ඉදිරියේදී වීඩියෝ එකක් අරන් එන්නම්. මෙන්න මේ විදියට තමයි ඔන්න ඔයාගේ ඕඩර් එක එවන්න යන්නේ. ඉතින් ඔය විදියට තමයි ලස්සන ඕඩර් එකක් යන්න යන්නේ. ඒ වගේම තවත් ගොඩ දෙනෙක් අපිට නත්තල් වලට ඇනවුම් දාලා තියෙනවා මේ වෙද්දි. ඒවා අපි අනිවාර්යයෙන්ම 23 වෙනිදා ඔයාලට මෙහෙන් අපි කුරියර් කරලා එවනවා. එතකොට ඔයාලට 24 වෙනිදාට ගෙදරට හම් වෙනවා. ඉතින් ඔන්න ඔය විදියට තමයි අපි කැවිලි රට වටේම යවන්න ලෑස්ති කරලා තියෙන්නේ. ඉතින් ඔයාටත් ඕනේ නම් මේ වගේ කැවිලි පාර්සල් එකක් ඔයාට ගන්න පුළුවන් කැමති විදියට ඔයා ආස වර්ග වලින්. මං කිව්වා ප්‍රයිසස් මෙන්න මේ විදියට තියෙන්නේ කියලා වල. ඒ වගේම දොදොල් ගැන කියන්න ඕනේ දොදොල් ෆ්ලේවර්ස් හතරක් තියෙනවා. රුපියල් 1000 ඉඳන් තියෙනවා කිලෝ එක. ඔයාලට අපේ චැනල් එකේ සහ Facebook page එකට ගිහිල්ලා බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් මොන කැවිලිද මොන වර්ගද තියෙන්නේ ප්‍රයිසස් කොහොමද ඒ හැම දෙයක්ම කියලා තියෙනවා. ඉතින් ඔයාලා ලංකාවේ කොහේ හිටියත් දවසක් ඇතුළත ඔයාලගේ ගෙදරටම මෙන්න මේ ඕඩර් එක ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ, බැංක් ඩිපොසිට් එකක් කරන්න ඕනේ අනිවාර්යයෙන්ම මේ පාර්සල් එවන්න කලින්. ඉතින් පාර්සල් එක එවන දවසේ ඔයාලට උදේ 10 වෙද්දි ඩිපොසිට් එක කරන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. එතකොට ඔයාලට එදාම කුරියර් එකට දාලා ගෙන්න ගන්න පුළුවන්. ඉතින් දවසක් ඇතුළත හම්බෙන නිසා කෑම හැම දෙයක්ම හරි පරිස්සමට පිළිවෙලට අලුත්ම නැවුම විදියට ඔයාලට හම්බ වෙනවා. ඒ වගේම කියන්න ඕනේ අපි සාමාන්‍යයෙන් එක දවසයි මේ කෑම අපේ ස්ටෝර් එකේ තියෙන්නේ. දවසකින් අනිවාර්යයෙන්ම අලුතෙන් ස්ටෝර් අපේ හැදෙනවා. ඒ කියන්නේ දොදොල් එකක් වුණත් තැටියක් දෙකක් අනිවාර්යයෙන්ම අපි හදලා තියෙනවා. එතකොට ඒ තැටිය දෙක එක දවසින් අනිවාර්යයෙන්ම විකිණෙනවා. ඒ නිසා ඔයාලට හැමදාම අපේ ෂොප් එකට ආවොත් අනිවාර්යයෙන්ම අලුත්ම රස කැවිලි වලින් තමයි හැමදාම හම්බෙන්නේ. එන කට්ටිය දන්නවා කොයි වගේද රස කියලා. ආවොත් ඉතින් දෙවෙනි පාරත් තුන්වෙනි පාරකුත් ඇවිල්ලා රස කැවිලි අරන් යන තරමට ඉතින් අපි ප්‍රසිද්ධ වෙලා තියෙනවා. ඉතින් ගොඩක් ස්තුතියි ඔයාලා හැමෝටම. ඔයාටත් ඕන නම් කරන්න තියෙන චූටිම චූටි දෙයයි. ඔයාට ඕනි වර්ග ටික මම මේ කියන දුරකථන අංකයට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දාලා කියන්න.. 076 03 69 315 කියන දුරකථන අංකයට WhatsApp message එකක් හරි කෝල් එකක් හරි දාලා කියන්න ඔයාට ඕනි ප්‍රමාණයක් කොයි වගේද කියලා. එතකොට අපි බිල් එක හදලා ඔයාගේ WhatsApp එකට දානවා. ඊට පස්සේ ඔයාට පුළුවන් බෑන්ක් ඩිපොසිට් එකක් දාලා ඉවරලා කුරියර් හරහා ගෙන්න ගන්න. ඩෙලිවරි චාර්ජ් එක වෙන්නේ රුපියල් 500ක් හෝ 640ක් වගේ තමයි. ඒ කියන්නේ පළවෙනි කිලෝ එකට තමයි රුපියල් 500ක් වැඩි වෙන්නේ. ඊට වැඩි වෙන කිලෝ එකට රුපියල් 140ක් ගානේ කුරියර් චාර්ජ් එක ඇඩ් වෙනවා. ඉතින් ඒක අපි ඔයාලට කුරියර් චාර්ජ් එක කීයක් යනවද කියලා ඉවරලා ඔයාලගේ පාර්සල් එක ඕඩර් එක අපිට දාන වෙලාවේදී අපි කියන්නම් කොයි වගේ කොස්ට් එකක් යනවද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි රට වටේම අපේ කැවිලි එවන්න යන්නේ. ඉතින් ඔන්න ඔයාටත් ඕනි නම් ඉක්මනට කතා කරලා ඔයාගේ කැවිලි ඕඩර් එකත් අපිට දෙන්න පුළුවන්..